ඔයාගේ ස්කින් එකත් අව්වට පිච්චිලාද? බොඩි එකේ හැමතැනම සන්බර්න්ස් ඇවිල්ලාද? එහෙනම් ඔයා මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් අපි රෑට කොච්චර හොඳ ස්කින් කෙයාර් රූටින් එකක් තිබුණත් වැඩක් නැහැ. ඔයා දවල්ට අව්වට යද්දි කිසිම සන් ප්‍රොටෙක්ෂන් එකක් යූස් කරන්නේ නැතුව එළියට බහිනවා නම්. අනිවාර්යයෙන්ම අපි රාත්‍රී කාලේදී වගේම දවල් කාලේදීත් අපේ ස්කින් එක කෙයාර් කරන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා අව්වට යනවා නම් ඊට සාමාන්‍යයෙන් විනාඩි 15කට 20කට විතර කලින් ඔයාලට පුළුවන් අපේ සන් ප්‍රොටෙක්ෂන් ෆේස් ක්‍රීම් එක බොඩි ලෝෂන් එක ඇප්ලයි කරලා එළියට යන්න. එහෙම ගියොත් ඔයාට බය නැතුව ඔයාගේ ස්කින් එක ප්‍රොටෙක්ට් කරගන්න පුළුවන් වගේම තියෙන සන්බර්න්ස් ඔක්කොම නැති කරගෙන ලස්සන ක්ලියර් ස්කින් එකක් ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අව්වට යනවා නම් එළියට යනවා නම් ඔයත් බය වෙන්න ඕනේ නෑ. ඔයාලට පුළුවන් අපේ ප්ලස් වයිටනින් එකේ sun protection day face cream එක බොඩි ලෝෂන් එකත් ඔයා ගාවම තියාගන්න.